අයිබෝවන් රිවර්ස්ටන් යන පාරේ තමයි මේ ඉන්නේ. මෙතෙන්ට බොහොම ලස්සන view එකක් පේනවා. ඔයගලන්ට පේනවද මෙන්න මේ පේන්න තියෙන්නේ හරියටම කිව්වොත් මාතලේ දිස්ත්‍රික්කයේ කඳුපන්තිය. අතන චූටියට සමහරට පේන්නේ නැතුව ඇති. පේන්න තියෙනවා මාතලේ අලු විහාරේ තියෙන සුප්‍රසිද්ධ බුදු පිළිම. ඉතින් මේ කඳුපන්තිය මෙහෙම පහු කරගෙන එනකොට අපිට නාවුල ප්‍රදේශය තමයි මේ පැත්තෙන් පේන්න තියෙන්නේ. නාවුල ප්‍රදේශයත් එක්කම A9 පාරේ දඹුල්ල මහනුවර මාර්ගයේ අර පැත්තට යනකොට අපිට මැණික් දෙන දක්වා සියලු කඳු වැටි ටික මෙතෙන් දර්ශනය වෙනවා. මෙතන ඉඳන් රිවර්ස්ටන් වලට යන්න තව තියෙන බොහොම පොඩි දුරක්. ඒ පොඩි දුර යන අතරට තමයි අපිට මේ කඳු ටික දර්ශනය වෙන්නේ. අපි මෙහෙම යන් රිවර්ස්ටන් වලට. දැන් වෙලාව 10ක් පහු වෙලා. 10යි කාලයි. අපිට අද ලොකු වෙලාවක් නෑ මං හිතන්නේ වැස්සත් එක්ක. ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට අපි රිවර්ස්ටන් වලට යමු. අපි යනවා රිවර්ස්ටන් වලට. සෑහෙන වැස්සක් ලොකු වැස්සක් එන්නේ වැස්සකට කලින් ගියොත් කොහොම සුන්දර දර්ශනයක් බලා ගන්නත් පුළුවන්. වැස්ස ගියොත් එහෙම මීදුමත් එක්ක ලස්සන දර්ශනයක් බලා ගන්නත් පුළුවන්. ඔය දෙකම බලන්න නම් මෙතන ඉඳන් උඩට යන්න වෙනවා. තාම මේ ඉන්නේ ආරම්භයේ. රිවර්ස්ටන් වලට එනකොට මුලින්ම අපි අවසර පත්‍රයක් ගන්න ඕනේ. රුපියල් 75ක වගේ අවසර පත්‍රයක්. ඒක අරගෙන මෙතන ඉඳන් රිවර්ස්ටන් යන්න පුළුවන්. යන් ඉස්සරහට. අද නොවැම්බර් මාසේ 2 වෙනිදා සෙනසුරාදා දවසක්. කොහොම වුණත් මේ ඊයේ දවසේදී මේ මාතලේ ප්‍රදේශයටම ලොකු වර්ෂාවක් වටුණා. ඒ නිසා වෙන්නේ නැති රිවර්ස්ටන් වලටත් වැහලා තියෙනවා. ඉතින් දැන් මේ වෙලාවේ තාම වෙලාව උදේ 10යි. 10ට වුණත් මේ වෙනකොට පොද වැස්සක් වැටෙන ගමන් තියෙන්නේ. සාමාන්‍යයෙන් අර වැස්සත් එක්ක අපි කල්පනාවෙන් යන්න ඕනේ මේ පාරවල් වල. ඒකට හේතුව කූඩැල්ලෝ ඉන්නවා. දැන් මෙතන ඉඳන් ප්‍රවේශ පත්‍ර කවුළුවේ ඉඳන් කිලෝමීටර් 2කමාරක වගේ දුරක් අපිට යන්න තියෙනවා හරියටම කුළුණු ගාවට. එතනම පහළ පොඩි view point එකකුත් තියෙනවා. ඒ නිසා ටිකක් ඉක්මනට ගියොත් අපිට මේ ලොකු වැස්සක් එන්න කලින් උඩටම යන්නත් පුළුවන්. නිසා තව විස්තර ගොඩක් කියන්න තියෙනවා. මං ඉස්සරහට යන ගම ඒ විස්තර ටික කියන්න. රිවර්ස්ටන් වල තියෙන්නේ සාමාන්‍යයෙන් බටහිර රටවක තියෙන කාලගුණයට සමාන කාලගුණයක්. ඉතින් ඒ නිසා තමයි ලංකාවට ආව බ්‍රිතාන්‍ය ජාතිකයෝ රිවෙස්ටන් කියලා මේ ප්‍රදේශය හඳුන්වලා තියෙන්නේ. රිවෙස්ටන් කියන එක තමයි මේ වෙනකොට අපි රිවර්ස්ටන් කියලා හඳුන්වන්නේ. අර සාමාන්‍ය යුරෝපා රටක වගේ අපිට පේන්න තියෙන මීදුමත් එක්ක තියෙන තෙතමනයේ සහිත කාලගුණයක් තමයි මේ ප්‍රදේශෙත් තියෙන්නේ. ඒ නිසා තමයි රිවර්ස්ටන් කියලා අද දවසේ මේක හඳුන්වන්නේ. ඔන්න අපිට මුලින්ම ටවර් එක පේනවා. ඔයගලන්ට පේනවද? මෙන්න මෙතන මීදුමේ වැහිලා තියෙන්නේ. ඒ වුණාට අපි අතරමැද්දේදී හම්බුණු පොඩි ෂෝට් කට් එකකින් උඩට ආවා. ඉතින් ඒ නිසා ටවර් එකට ටිකක් ළඟට එන්න පුළුවන් වුණා. මෙන්න මේ පේන්න තියෙන බටපඳුරු විශේෂය. මේවා ගොඩක් වෙලාවට මේ රිවර්ස්ටන් කඳු වැටිය පුරාවටම දකින්න තියෙනවා. ආක්‍රමණශීලී දෙයක්ද එමත් නැත්නම් කාලෙකින් නම් මෙහි තිබුණු එකක්ද කියන්න නම් දන්නේ. කොහොම වුණත් සෑහෙන්න තියෙනවා. රිවර්ස්ටන් කඳු මුදුනට පොඩි පොදක් වැටුණාට වටේටම තියෙන කඳු වලට මේ වෙනකොට හොඳටම අවු වැටලා තියෙනවා. ඒ නිසා වෙන්නේ නැති අපි මේ ඉන්න අඳුරු පරිසරයේ ඉඳන් වටපිටාවේ තියෙන කඳු ටික බලනකොට පුදුමාකාර ලස්සනක් තියෙනවා. ඉස්සරහින් මම පෙන්නන්නම් වටේට තියෙන කඳු ටික කොච්චරක්නම් ලස්සනයිද කියලා. යන් ටිකක් ඉස්සරහට.
රිවර්ස්ටන් වලත් උඩට යනකොට මෙන්න මේ වගේ ශාක තමයි අපිට දකින්න තියෙන්නේ. ඉතින් මේ ලක්ෂණයම ගොඩක් වෙලාවට මහ එළිය තැන්න, හෝඩන් තැන්න, පට්ටිපොළ වගේ ප්‍රදේශවලත් දකින්න පුළුවන්. ඒකට හේතුව තමයි මේ අධික සුළං ප්‍රවාහයට රොත්තු දෙන්න තමයි ওই විදිහට ශාක නිර්මාණය වෙලා තියෙන්නේ. රිවර්ස්ටන් කියන්නේත් නකල්ස් රක්ෂිතයේම එක කොටසක්. සාමාන්‍යයෙන් නකල්ස් වල යන්න අවසර දීලා තියෙන ස්ථාන කිහිපෙන් එකක් තමයි රිවර්ස්ටන්. ඉතින් ඕන කෙනෙකුට මෙතෙන්ට අවසරයක් අරගෙන එන්න පුළුවන් බොහොම පහසුවෙන්. හුලක තිබුණු කාලෙක නම් මෙතන බොහොම තදට හුලං තියෙන තැනක්. රිවර්ස්ටන් වල වටේට තියෙන කඳුවලටත් මේ වෙනකොට තැන් තැන්වලට මීදුම බතු ඊගෙන එනවා. ඉතින් ඒක බොහොම සුන්දර දර්ශනයක්. මම ඔහොම අනිත් පැත්තට පෙන්නන්නම් කොයි විදිහටද මීදුම හරිම වේගෙන් ගලාගෙන එනවා බලමු. එක පාරටම අපි මේ ඉන්න මේ රිවර්ස්ටන් කාන්තේට සෑහෙන ලොකු මීදුමක් ආවා. ඔයගලන්ට මං හිතන්නේ පේනවා ඇති. මම මේ රිවර්ස්ටන් ආව 3 වෙනි වතාව. ඉතින් මේ 3 වෙනි වතාවේ තමයි ඇත්තටම මට පුළුවන්කම ලැබෙන්නේ මේ ලස්සන මීදුමත් විඳින්න. මම මීට කලින් ආව හැම වතාවකම ගොඩක් තදට අවුව තිබුණා. හැබැයි අද මම බලාපොරොත්තු වෙච්ච සම්පූර්ණ සීනයම මට අත්විඳින්න අවස්ථාව ලැබෙනවා. මේ බලන්න මේ වෙනකොට කැමරාවට කොහොම පෙවුණා සෑහෙන තද මීදුමක් තියෙනවා. දැන් අපි ගොඩක් දුරට ඇවිල්ලා තියෙනවා මේ ටවර් එක ආසන්නයටම වගේ. මෙතනම පහළ තමයි view point එක තියෙන්නේ. දැන් අර තිබුණු මීදුම එක පාරටම ආපහු අඩු වුණා. ඒ නිසා දැන් ආපහු වටේට පැහැදිලිව පේනවා. සමහර විට අපි ආපහු බලමු මීදුමක් එනවා. ඇත්තටම මේ මීදුමත් එක්ක තියෙන vibe එක ඒක කියන්න තේරෙන්නේ නැහැ. ඒ තරම් එක ලස්සනයි. මේ තමයි ඉතින් ටවර් එක. මම දන්න විදිහට ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාවට තමයි මේ සංනිවේදන කුළුණු අයිති වෙන්නේ. ඉතින් ඒගොල්ලෝ තමයි මේක පවත්වාගෙන යන්නේ. ගොඩක් අය මෙතෙන්ට ඇවිල්ලා මේ කුළුණ ගාවට තමයි එන්නේ. රිවර්ස්ටන් සංනිවේදන කුළුණු. මේ තමයි ඉතින් රිවර්ස්ටන්. අන්න ආපහුත් මීදුමක් එනවා මේ ටවර් එක පැත්තට. මම ඔහොම පෙන්නන්නම් ඔයගලන්ට ටවර් එක. ඒක ලස්සනට වැහෙනවා. බලමුද. දැන් මීට තප්පර ගානකට කලින් මේ ටවර් එක වෙනකොට ආපහු ලොකු මීදුමකින් ටවර් එක වැහෙනවා. ඉතින් මේක තමයි අර බටහිර රටවල තියෙන කාලගුණ තත්ත්වය. ඒ නිසා තමයි රිවර්ස්ටන් නැවත බටහිරට කියන දසින්දා දෙක රිවර්ස්ටන් කියලා නම් කරලා තියෙන. අපි අද වෙනකොට රිවර්ස්ටන් කියන නම පාවිච්චි කරාට බලන්නකො ලස්සනට මේක සම්පූර්ණ මීදුමෙන් වැහෙනවා. ඉතින් අපි මේක බලාගෙන යන් ඉස්සරහට. අනාර ඈතම පේන තැන තමයි රිවර්ස්ටන් වල තියෙන උසම මුදුන. ඉතින් අපේ කට්ටියත් මේ වෙනකොට ලොකු සැක නැගලා තියෙනවා. අපි තියන් ඒ හරියට ආපහු මීදුමෙන් වැහිලා තියෙන්නේ. මීදුමෙන් වැහිගෙන එන්නේ. ඉතින් ඒ පැත්තේ මීදුමෙන් වැහුණාට මෙන්න මේ පේන්න තියෙන කඳු පන්ති
වලට අවු වැටලා තියෙනවා. ඒ නිසා ඒ දකින්න තියෙන සුන්දරත්වය ගොඩක් වෙනස්. ඔයගලන්ට මෙතන ඉඳන් කඳුපන්ති ගණනාවක් බලන්න පුළුවන්. මීට වඩා උඩට පෙනේ. මම උඩට ගිහිල්ලා මේ කඳුපන්ති මොනවාද කියන එක කියන්න. එන්න මෙතන ඉඳන් මේ වගේ තමයි තියෙන්නේ. අමුතු තැනක්. අපි දැන් අර මම ඔයගලන් ඉස්සෙල්ලා පෙන්නපු කන්දත් සෑහෙන දුරක් නැගලා ඉන්නේ. මෙතන ඉඳන් තව චුට්ටක් තියෙනවා. මං හිතන්නේ මෙතනින් උඩ නම් view point එකක් නෑ. එවනට අපි ගිහින් බලමු. ඉතින් මේක වටේටම මේ වෙනකොට මීදුම ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා වැඩි දුරක් පේන්නේ නෑ. මේ ළඟ ළඟ ටික විතරයි ඇත්තටම පේන්නේ. වටේටම හොඳට මීදුමෙන් වැහිලා ගිහිල්ලා තියෙන්නේ. මම දැන් මේ ඉන්න තැන ඉඳන් වටේටම පේන තැනක්. නමුත් මේ වෙලාවේ කිසිම දෙයක් පේන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම මීදුමින් වැහිලා තියෙන්නේ. මේක ඉතින් මේ කලාපයේ තියෙන සාමාන්‍ය ලක්ෂණයක්. පලාතම තද මීදුමකින් වැසිලා ගියපු හින්දා අපි ආපහු view point එක ළඟට ආවා. මේ view point එක තියෙන්නේ towers වලට පහළින්. ඉතින් අපි ගියපු දවසේ ඔගොල්ලෝ දැක්කා වගේම ලොකු මීදුමකින් වැහිලා තිබුණ නිසා මේ view point එකේ ඉඳලා ලොකු view එකක් බලන්න තිබුණේ නැහැ. වටේටම සුදු පාට මීදුමින් සම්පූර්ණයෙන්ම වැහිලා ගිහිල්ලා තිබුණේ. රිවර්ස්ටන් වල බලන්න තියෙන රිවර්ස්ටන් විතරක් නෙවෙයි. තව නරඹන්න දැන් ගොඩක් තියෙනවා. ඉතින් ඒ නිසා මම නම් කියන්නේ රිවර්ස්ටන් බලන්න එනවනම් මොටර් බයික් එකක හරි පුද්ගලික වාහනයක හරි එන එක තමයි ගොඩක්ම සුදුසු. මොකද එහෙම වුණොත් කාලේ ඉතුරු කරගෙන ගොඩක් දැන් නරඹන්න පුළුවන්. නමුත් බස් වල එන්න කැමති කෙනෙකුට උදේම මාතලෙන් පිටත් වෙන බස් දෙකක් තියෙනවා. මම ඒකේ විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. දැන් වෙලාව 12:00. ඉතින් මීදුම ඒත් එකම පොද වැස්සක් ඔක්කොමත් එක්ක එහා ගිය බොහොම සුන්දරව අපි අද අත්විඳා. ඉතින් රිවර්ස්ටන් වලින් අපි යන්නේ. තාම මේ මට පිටිපස්සෙන් මේ පේන්න තියෙන view point එක. ඉතින් මෙතන ඉඳන් කාලගුණේ තප්පරෙන් තප්පරයට වෙනස් වෙනවා. මේක ඉතින් බොහොම සුන්දරයි. ඒ නිසා ඉතින් මේ වගේ කාලගුණයක් තියෙන දවසක රිවර්ස්ටන් එන්න අපි මෙහෙමම ඊට පස්සේ යනවා ඉස්සරහට. මේ වැස්සත් එක්ක තව බලන්න පුළුවන් තැන් ටික බලමු. ඉතින් මං හිතුවා ඒ නිසා රිවර්ස්ටන් වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න. ඉතින් මේකෙම දෙවෙනි part 2 මම වෙනම රූප රචනාවක් විදිහට ඇඩ් කරන්න. ඒ නිසා රිවර්ස්ටන් රූප රචනාව මෙතනින් අවසන් කළාට ඔයගලන්ට මම පොඩි හින්ට් එකක් දෙනවා. ඒ තමයි මේ ප්‍රදේශයේ තියෙන කිතුල් නිෂ්පාදන සම්බන්ධයි. අපිට බොහොම රසවත් කිතුල් නිෂ්පාදන තියෙන තැනක් මුණ ගැහුණා. ඉතින් එතන පුංචි රූප රචනාවක් තියෙනවා. ඒකත් මේකෙන් අවසානයේ මම දාලා තියන්න. හරි. ඉතින් අපි බහු තැනකින් හම්බෙමු. රිවර්ස්ටන් වල තියෙන මේ ප්‍රධානම නිෂ්පාදනය තමයි කිතුල් කියලා කියන්නේ. එතකොට ඔයගලන්ට මේ රිවර්ස්ටන් යන පාරේ ආවොත් කදවල කිතුලනේ කිතුල පාර අයිනෙමයි තියෙන්නේ. මේ කිතුල කියන ස්ථානයට ආවොත් ඔයගලන්ට පුළුවන් බොහොම නැවුම් මේ එකම කිසිම වෙනත් රසකාරක කිසිම දෙයක් අඩංගු වෙලා නැති ස්වභාවික කිතුල් රස බලන්න හැකියාවක් තියෙනවා. මෙතන තියෙන්නේ මේ වෙන කියන්නේ අපිට මේ වෙලාවේ පානය කරන්න සුදුසු කිතුල්. කිතුල් පානය කිතුල් රා තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ට ආවොත් මෙතෙන්ට ආවොත් කිතුල් රා පානය කරන්න හැකියාවක් තියෙනවා.
ඊට අමතරව කිතුල් රාවලට අමතරව මේ ස්ථානයේ ගොඩක් කිතුල් ආශ්‍රිත නිෂ්පාදන තියෙනවා. කිතුල් චොක්ලට් එතකම මිස් මේ ඉතුරු දේවල් මොනවාද? කිතුල් චොක්ලට් එක, කිතුල් හකුරු, කිතුල් යෝගට්, කිතුල් පෙරිදි එක, කිතුල් මීරා, කිතුල් පිටියකින් මිල්ක් බිස්කට්, කිතුල් බිස්කට් එක මේක කිතුල් පිටිවලට පුරහම මිශ්‍ර කරලා තියෙන 180ක් කිතුල් පිටියකින් චොක්ලට් රේන්ජ් එකක් ස්ටෑන්ඩඩ් රේන්ජ් එකක් තියෙනවා. අදන විලදී ගන්න. රිවර්සන් හැමෝම රිවර්සන් පාරේ 17 කිලෝමීටර් කමගා තමයි ටොප් එක තියෙන කිතුල කියලා. අපි කිතුලට ගොඩ වෙන්න නැවුම් අත්දැකීමක් ඉඳ ගන්න. අපි කනවා කිතුල චොක්ලට්. මෙතන තමයි කිතුල තියෙන්නේ. ඒ ඔයගලන්ට පුළුවන් මෙතෙන්ට આવොත් කිතුල් ආශ්‍රිත නිෂ්පාදන රස බලන්න. දැන් සාමාන්‍යයෙන් කිතුල් හැදෙන්නේ මේ වගේ ප්‍රදේශවලනේ. ඉතින් ඒක අපේ පැතිවලට යනකොට ටිකක් වෙනස් වෙනවා. රස වෙනස් වෙනවා. කාලය ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා මෙහෙම තැනකට આવොත් මේ වගේ මේ පැත්තට ආවේනික නිෂ්පාදනයක් රස බලන්න. ඒක විශේෂයෙන්ම විශේෂ අත්දැකීමක් වෙයි.